අද අපි ඇවිල්ලා ඉන්නේ කුරුණෑගලට. අපි බලමු කුරුණෑගල රැප් අහන කොල්ලෝ කවුද කියලා. රැප් අහන කොල්ලෝ හිටියොත් අපි දෙන චැලෙන්ජ් එක බාරගත්තොත් අපි දෙනවා සල්ලි. බ්‍රෝ, ඔයා රැප් සීන් එකේ ඉන්නේ? රැප් සීන් එකේ ඉන්නවා. අපි පොඩ්ඩක් කතා කරමුද? කතා කරමු. මං වාඩි වුණාට කමක් නෑනේ. වාඩි වෙන්න සර්. බ්‍රෝ, එහෙනම් අපිට කියන්න ඔයාගේ නම? මගේ නම නිදුල. නිදුල. හරි. අපි අද කරන්න යන්නේ පොඩි චැලෙන්ජ් එකක්. ඔයාට චැලෙන්ජ් එකක් දුන්නොත් කරන්න පුළුවන්ද? අනිවාර්යෙන්ම. හරි. අද අපේ චැලෙන්ජ් එක තමයි, ඔයා කියන්න ඕනේ මේ අවස්ථාව අනුව ෆ්‍රී ස්ටයිල් රැප් එකක්. ඔයාට කියන්න පුළුවන්ද? ෆ්‍රී ස්ටයිල් දෙන්නම්කෝ ගලපලා මං ඔයාට. මට සිරි ෆ්‍රී ස්ටයිල් කරනවා මෙයා. එහෙනම් අපි බලමු මෙයාගේ ෆ්‍රී ස්ටයිල් එකක් අහලා. එදා ඔය උදේ 7යි මායි මගේ පොඩි එකයි. ඒකෙ ගිහින් අදට මාස 7යි. වසයි 20යි දැන් මට අත වනයි. ඔයා කවුද අයියේ මටත් දැන් සැකයි. අනේ ඉතින් උඹත් දැන් මට හුක්.